Machang Ceylonians කාලා තියෙනවද tofu? Tofu කියන්නේ ජපානයේ පැරණි ආහාරයක්. සෝයා කිරි වලින් තමයි මේ tofu හදන්නේ. විවිධ විදියට සකසලා මේ tofu ආහාරයට ගන්න පුළුවන්. Fried tofu එහෙම නැත්නම් ගැඹුරු තෙලේ බදින ලද tofu හදන විදිහ තමයි මේ කියලා දෙන්න යන්නේ. ජපාන් ආහාර ආපන ශාලාවක් වන Shikisenහි අධ්‍යක්ෂක හසු පෙරේරා මහතා තමයි මේ ගැන අපිට කියලා දෙන්නේ. අපි දැන් ඉන්නේ Shikisen Japanese restaurant එකේ. අපේ restaurant එකේ ඇතුලේ environment එකත් ගොඩක් Japanese style එකකින් අපි යන්නේ. හැම කට්ටියටම Japan experience කරන්න පුළුවන්. දැන් අපි අද හදන dish එක තමයි fried tofu කියලා. ඒක Japanese නම agedashi tofu කියලා එකක්. ඒකෙන් කොහොමද ඒක ජපානයේ ගොඩක් ප්‍රසිද්ධ dish එකක්. කොහොමද tofu කියන්නේ ජපානයේ ගොඩක් ප්‍රසිද්ධ කෑමක්. ජපානයේ විතරක් නෙමෙයි ඒ පැත්තේ East Asia වලත් ගොඩක් famous කෑමක් tofu කියන්නේ. Japan, China තමයි ගොඩක්ම ප්‍රසිද්ධ එකේ. අපි tofu එක soup වලට දාන්න පුළුවන්. තව දැන් අද වගේ fried කරලාත් ගන්න පුළුවන්. කන්න පුළුවන් options ගොඩක් තියෙනවා. ඒකෙන් කොහොමද tofu විතරක් මේ සීතල කරලා soy sauce ටිකක් දාලා කන්නත් පුළුවන්. අපි දැන් බලමු tofu එක හදන විදිහ. ඒකෙන් අපි අද හදන chef එකේ නම තමයි ආජන්ත chef. එකෙන් කොහොම හරි අපේ මේ prepare කරන්න තියෙන ingredients ටික මම ඉස්සෙල්ලාම explain කරනවා. අපිට මුලින්ම තියෙන්නේ tofu. ඊළඟට තියෙන අපිට corn flour. ඊළඟට අපිට තියෙන radish, ginger, flakes. කෙරවලේම තියෙන්නේ soy sauce. ඊළඟට තියෙන්නේ මිරින්. ඊළඟට තියෙන්නේ sugar. එකෙන් මේකට කියන්නේ හොන්දාෂි කියලා හැම ජැපනීස් කෑමටම යන රසකාරකයක්. ඒකෙන් මේක හදලා තියෙන්නේ ෆිෂ් මාළු කුඩු වලින් තමයි හදලා තියෙන්නේ. ඒකෙන් මේක හැම ජැපනීස් ඩිෂ් එකේ වගේම යනවා. අපි මුලින්ම මේ තෙල් එක රත් කරන්න හදන්නේ. ඒකෙන් තෙල් එක රත් කරාට පස්සේ tofu එක corn flour එකට දාලා ඒකෙන් මේ deep fry කරන්න පටන් ගන්නවා. දැන් මේ තෙල් එක රත් වෙලා තියෙන්නේ. මුලින්ම tofu එක අරගෙන flour එකට පොඩ්ඩක් ගාලා ඉතින් tofu එකේ හැම angle එකටම ගන්න ඕනි flour එක. හරි අපි මේක over fry කරොත් ගොඩක් මේ tofu කියන්නේ ගොඩක් soft කෑමක් නිසා ටක් ගාලා කැඩිලා යනවා. ඒ නිසා අපි මේ tofu එක brown color වගේ වුණාම ටක් ගාලා මේ tofu ටික ගන්න ඕනේ. දැන් අපි මේ fried tofu ටික හදලා තියෙන්නේ. ඊළඟට අපි මේ sauce වර්ගය පාවිච්චි කරලා මේ fried tofu එකේ sauce එක හදන්න යනවා. ඒකෙන් කොහොම හරි මේ sauce එක නැතුව මේ fried tofu කියන dish එකේ රස එන්නේ නැති නිසා
මේක අනිවාර්යයෙන්ම හදන්න ඕනේ දෙයක්. කොහොම හරි අපි මේක දැන් හදනකොට අපිට රෙසිපි එකක් තියෙනවා. ඒ රෙසිපි එකේ මේ හැන්දේ පාවිච්චි කරලා වතුර 5ක් දාලා තමයි අපි බෝයිල් කරන්න පටන් ගන්නෙ. දැන් අපි මේ බෝයිල් වෙච්ච වතුරට හොන්දාෂි කියන එක දානවා. හොන්දාෂි කියන්නේ රසකාරකයක්. කොහොම හරි මේක හදලා තියෙන්නේ මාළු කුඩු කරලා නිකන් පවුඩර් එකක් වගේ කරලා තමයි හදලා තියෙන්නේ. දැන් අපි සෝයු ඇඩ් කරගන්නවා. ඊළඟට අපි ඇඩ් කරන්න තියෙන්නේ මිරින් කියලා රසකාරකයක්. ඒකෙන් කොහොම හරි මිරින් එක අපි ඇඩ් කරන්නේ ඒ සෝස් එකට ස්වීට්නස් එකක් ඇඩ් කරන්න. ඊළඟට අපි මේකට සීනි හැලි එකක් දානවා. දැන් මේකෙන් අපි සෝස් එක නම් හදලා ඉවරයි. මේ ඩිෂ් එක කොහොම හරි මේ හොට් පිටින්ම තමයි කන්න පුළුවන්. නැත්නම් ඒකේ රස ගතිය යනවා. අපි ඉස්සෙල්ලාම ඇඩ් කරනවා රැඩිෂ්. ඊළඟට ජින්ජර් ඇඩ් කරනවා. ඊළඟට ෆ්ලේක්ස් ඇඩ් කරනවා අපි. මේකට අපි හදපු සෝස් එක දානවා. fried tofu එක ගන්නකොටත් ඉස්සෙල්ලාම tofu එක අරගෙන ඒකට මේ sauce දාලා පොඩ්ඩක් උඩින්ම තියෙන radish පොට්ටක් දානවා. අපි කනවා. ඒකෙන් ගොඩක් කට්ටිය හිතන්නේ ජැපනීස් කෑම කියන්නේ තනිකරම chopsticks වලින් කන්නේ කියලා. හැබැයි අපි තියෙනවා ගොඩක් dishes spoons වලින් කන dishes ගොඩක් තියෙනවා. ඒකෙන් මේක එක මේ fried tofu නුත් අපි කන්න යන්නේ මේ spoon එකකින්. මේක කොහොම හරි කනකොට මේක fried ගතිය තියෙන නිසා මේ fried tofu එක ගොඩාක් recommend කරනවා. එකෙන් කට්ටිය ජපන් කට්ටියත් කොහොම හරි ඒගොල්ලන්ට fried tofu ආස කට්ටියක් ඉන්නවා, නිකන් tofu ආස කට්ටියක් ඉන්නවා. ඒකෙන් මම ගොඩක්ම කැමති මේ fried tofu එකට. මම හිතනවා ඔයාලන්ට මේ fried tofu එක හදන්න පුළුවන් idea එකක් ඔයාලන්ට ලැබුණා කියලා. Again, thank you so much for watching. Subscribe now and press the bell icon. Never miss an update.